ගෙවත් වගේම ගේ ඇතුළෙත් අපිට කරදර කරන කූඹි ගැන තමයි අද අපි කතා කරන්නේ. ගොඩක් අය මගෙන් අහලා තිබුණ ප්‍රශ්නයක් තමයි මේ ගෙවත් ඒ වගේම ගේ ඇතුළේ වගා බිමේ ඉන්න කූඹි යාලගේ පැල කාලා දානවා. ඒ වගේම තමයි සමහරලාට ගේ හැමතැනම මේ කූඹි යන හින්දා ඒක ඊටම ලොකු කරදරයක්. ඉතින් මේ කූඹිව පළවා හරින ක්‍රම මොනවද කියලා කීප දෙනෙක් මගෙන් අහලා තිබුණා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කූඹිව පළවා හරින ප්‍රධාන ක්‍රම 4ක් ගැන. ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකට ගියොත් ඕන තරම් ක්‍රම දකින්න පුළුවන්. නමුත් අපිට අපේ ගෙවත් ඒ වගේම අපේ ගේ ඇතුලේ ඊටම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම 4ක් ගැන තමයි කියලා දෙන්නේ. මේකෙදී අපි ගොඩක් වෙලාවට මේ වශවිෂ භාවිතෙන් තොර ක්‍රම 4ක් තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම ප්‍රදීප් අරුණසිරි මම ගොවියෙක් විදිහට ලබාගෙන තියෙන දැනුම සහ අත්දැකීම් තමයි අද ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් කූඹි කරදරේ තියෙන හැම කෙනෙක්ටම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. රයිට්, එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. කූඹි පළවා හරින ක්‍රම අංක 1. කූඹි සාමාන්‍යයෙන් කෑම හොයාගෙන යන්නේ තනි තනිව නෙවෙයි. ඒගොල්ලෝ කණ්ඩායමක් විදිහට තමයි කෑම හොයාගෙන යන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ඒගොල්ලෝ පෙරහැරක් වගේ ගමන් කරනවා කෑම දින තැන් වලට. ඒ වගේම තමයි ඊට පස්සේ ඒ කෑම ටික අරගෙන ඒගොල්ලෝ ආපහු ගොල්ලට යන්නේ. ඒ පාර දිගේම අපි මේකට සාමාන්‍යයෙන් කූඹි පාර කියලා කියනවා. එතකොට නිකමට හිතුවද අපි මේ කොහොමද මේ කූඹි පාර මතක තියාගන්නේ? මොකද පාරක් මතක තියාගන්න තරම් මතක ශක්තියක්වත් එහෙම නැත්නම් මොළයක්වත් කූඹින්ට නැහැ. ඒකින්ද ඒගොල්ලෝ ඒ සඳහා පාවිච්චි කරන්නේ යාළගේ ශරීරයෙන් නිකුත් වෙන යම්කිසි ජෛව රසායනිකයක්. මේ ජෛව රසායනිකයේ සුවඳ ඔස්සේ තමයි මේගොල්ලෝ පාර හොයාගන්නේ. ඉතින් අපිට පුළුවන් නම් යම්කිසි විදිහකින් මේ පාර හොයාගන්න ක්‍රමය ඒගොල්ලන්ට අමතක කරන්න. එයාලා අපේ ගේ ඇතුළට එන එක එහෙම නැත්නම් අපේ වගා බිමට එන එක වළක්වා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි සරලවම කරන්න පුළුවන් දෙයක් තමයි කූඹි පාර මුලින්ම හොයාගන්න. කූඹි පාර ගාවට ගිහිල්ලා ඔය ස්පොන්ජ් කෑල්ලක් ගන්න. ස්පොන්ජ් කෑල්ල පොඟව ගන්න ඕන විනාගිරි ටිකකින්. එහෙම නැත්නම් අපිට මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන් හෑන්ඩ් වොෂ් ටිකක්. එහෙම නැත්නම් සැනිටයිසර් ටිකක්. ඉතින් මේ පොඟවගත්ත ස්පොන්ජ් කෑල්ලෙන් අර කූඹි පාර මකලා දාන්න පුළුවන්. කූඹි පාර දිගේ මේක අතුල්ලන්න. ඒතකොට ටික වෙලාවක් යනකොට මේගොල්ලන්ට මේ කූඹි පාර එහෙම නැත්නම් අර ජෛව රසායනික ටික නැති නිසා කූඹි පාර හොයාගන්න බැරිලා මේගොල්ලෝ අවතැන් වෙලා මේගොල්ලෝ වෙන දිහාවකට යන්න බලනවා. මේක කීප සැරයක් කරන්න. කීප සැරයක් කරොත් ඔයාගේ ගේ ඇතුළට එන කූඹි පාරවල් ටික සම්පූර්ණයෙන්ම එයාලට අමතක කරවලා නැති කරලම දාන්න පුළුවන්. අංක 2. ඔයාලා ඕන තරම් ඔයාලගේ ගෙවත්තේ කූඹි ගුල් දැකලා ඇති. සාමාන්‍යයෙන් කූඹි ගුල් තියෙන පොළොව යට. එතකොට මේගොල්ලෝ පොළොව යට තියෙන පස් උඩට ගෙනල්ලා ගුල වටේට පස් වැටියක් විදිහට දාලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. ඒකෙන් තමයි අපි දන්නේ මෙතන කූඹි ගුලක් තියෙනවා කියලා. ඔයගොල්ලෝ දැකලා ඇති එක එක කූඹි ගුල් වල ඉන්නේ එක එක જાතිය කූඹි. සමහර ගුල් වල කළු කූඹි ඉන්නවා, සමහර ගුල් වල රතු කූඹි ඉන්නවා. මේගොල්ලෝ කවදාවත් මිශ්‍රව ඉන්නේ නැහැ. එක කණ්ඩායම එක වර්ගයකට අයිති කූඹි එක තැනක තමයි ඉන්නේ. ඒ වගේම තමයි මෙයාලගේ ශරීරයෙන් නිකුත් වෙන ජෛව රසායනික එකිනෙකට වෙනස්. කළු කූඹි නිකුත් කරන ජෛව රසායනික නෙවෙයි රතු කූඹි නිකුත් කරන්නේ. ඉතින් මෙයාලගේ මේ ජෛව රසායනික අර කූඹි පස්වල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න පුළුවන් දෙයක් තමයි ඔයාලට රතු කූඹි අයින් කරගන්න ඕන නම් කළු කූඹි ඉන්න තැනක කූඹි ගොල්ල උඩ තියෙන පස් ගෙනල්ලා රතු කූඹි ඉන්න තැන කූඹි ගොල්ලට දාන්න. කූඹි ගොල්ලේ ඒ කියන්නේ කට ගාවට ගෙනල්ලා දාන්න. එතකොට මේගොල්ලන්ගේ මේ ජෛව රසායනික වලින් තමයි මේගොල්ලෝ ගොඩක් කරලා සංනිවේදනය කරගන්නේ. මේ සංනිවේදන හැකියාව බිඳ වැටිලා මේගොල්ලෝ අවතැන් වෙලා යනවා. ඉතින් මේ තුලිනුත් අපිට කූඹි කරදරේ සෑහෙන දුරකට අවම කරගන්න පුළුවන්. අංක 3. කූඹි කියන්නේ සීනි වලට ඉතාමත්ම කෑදර කට්ටියක්. ඉතින් මෙයාලගේ කෑදරකමෙන් එහෙම නැත්නම් මේ දුර්වලතාවයෙන් ප්‍රයෝජනයක් අරගෙන අපිට මේගොල්ලෝ අපි ඉන්න තැන පළව හරින්න බොහොම සරලවම පුළුවන්. මේ වැඩේට අපිට ඕන කරනවා බෝරික් පවුඩර් ටික. ඒ වගේම තමයි සීනි, යෝගට් කෝප්පයක පියන වගේ දේවල් ටිකක් තිබුණොත් අපිට මේ වැඩේ ඉතාම සරලව කරගන්න පුළුවන්. බෝරික් පවුඩර් ඔයා මිලදී ගන්න ඕන හાર્ඩ්වෙයාර් ෂොප් වලින්. මේවා ඉතාම මිලාදික දේවල් නෙවෙයි. බොහොම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි බෝරික් පවුඩර් ගන්නකොට ගොඩාක් ගන්න එපා. සාමාන්‍යයෙන් ග්‍රෑම් 50කට වඩා අඩු ප්‍රමාණයක් ගන්න පුළුවන් නම් ඒ හොඳටම ඇති. ඉතින් බෝරික් පවුඩර් තියෙනවා නම් අපි බෝරික් පවුඩර් වලින් තේ හැඳි එකක් අරගෙන යෝගට් පියනකට දාන්න. ඒ වගේම තමයි සීනි තේ හැඳි දෙකක් මේ යෝගට් පියනටම දාන්න. දාලා මේ දෙක හොඳට මිශ්‍ර කරන්න. මිශ්‍ර කරලා කූඹි පාරක් අයිනේ. ඒ කියන්නේ කූඹි යන්නේ නැතන අයිනේ මේක තියලා තියන්න.
තිබ්බට පස්සේ මේ කූඹි කරන්නේ මොකද්ද? මේ බෝරික් පවුඩර් තැවරුණ සීනි අරගෙන ගිහිල්ලා කූඹිගේ රැජිනට කන්න දෙනවා. මොකද මේ රැජිනට ශක්තිය ඉතා විශාල ප්‍රමාණයක් අවශ්‍යයි. මොකද එයා තමයි බිත්තර දැමීම කරන්නේ. ඉතින් බෝරික් පවුඩර් කියන එක විශේෂහිතයි. මේක කෑවම බොහෝ විට රැජිනගේ බිත්තර දැමීමේ හැකියාව නැති වෙනවා. සමහර රැජින මිය යන්නත් ඉඩ තියෙනවා. මේ නිසා කූඹි ගණා වාසියේ අවතැන් වෙලා මේගොල්ලන්ට නිසි නායකත්වයක් නැති නිසා මේක අවතැන් වීම නිසා මේගොල්ලෝ ආහාර සෙවීම ඒ වගේම තමයි අපේ වගා බිමට හෝ නිවසට ඇතුල් වීම නවත්තලා දානවා. ඉතින් මේක සති 3-4ක් එක දිගටම කරන්න අනිවාර්යෙන් මේක හොඳටම ප්‍රතිඵලදායකයි. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ගේ ඇතුලේ ඉන්න කූඹි ටික එහෙම නැත්නම් වගා බිමේ ඉන්න කූඹි ටික සම්පූර්ණයෙන්ම පළවා හරින්න මේ ක්‍රමයෙන් පුළුවන්. ඉතින් බෝරික් පවුඩර් කියන එක ටිකක් විශේෂයි දෙන්න. සුරතල් සතුන්ගෙන් මේක ඈඩ් කර තබන්නත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න. අංක 4 කූඹි හැම වෙලාවෙම අපේ ගෙදරට එහෙම නැත්නම් අපේ ගෙවත්තට එන්නේ ඛණ්ඩ යමක් හොයාගෙන. මොකද ඒගොල්ලන්ගේ ප්‍රධාන අරමුණ තමයි කෑම එකතු කරන්නේ. ඉතින් ඒගොල්ලන්ට කෑමට දේවල් අපේ ගේ හැමතැනම තියෙනවා නම් එහෙම නැත්නම් අපේ ගෙවත්ත හැමතැනම තියෙනවා නම් ඒගොල්ලෝ එන එක වළක්වන්න අපිට කීයටවත් බෑ. මම මේ කලින් කියපු කරුණු තුන කොච්චර කරත් ඒගොල්ලෝ එන එක වළක්වන්න බෑ. ඒකින්ද හැම වෙලාවෙම ඔයාගේ ගෙදර ගෙවත්ත පිරිසුදු තියාගන්න මතක තියාගන්න. කූඹින්ට කන්න පුළුවන් කිසිම දෙයක් තැන තැන දාන්න එපා. බොහෝ විට බිස්කට් කුඩු, සීනි, බත් ඇට මේ වගේ දේවල් හැමතැනම දාපුවම කූඹි එන එක වළක්වන්න කීයටවත් බෑ. ඉතින් හැම වෙලාවෙම ඔයාගේ ගෙදර මේ කූඹිට ආහාරයට ගත හැකි දේවල් අවම වෙන විදිහට කළමනාකරණය කරගන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න. ඔයාගේ ඇඳ පුටු මේස පවා පුළුවන් නම් ඇල්කොහොල් සහිත ද්‍රාවණයකින් නිතර පිස දාන්න පුළුවන් නම් මේ කූඹි එන එක සෑහෙන දුරකට අවම කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම හිතනවා ඔයාලගේ කූඹි කරදරයට හොඳ උත්තරයක් ලැබුණා. ඉතින් මේවා කරලා බලන්න. ඒ වගේම තමයි ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහතින් කමෙන්ට් කරන්න. මම මේ ප්‍රශ්න වලටත් උත්තර අරගෙන ඉදිරියේදී තවත් වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.